ආයුබෝවන් ඔයාලා හැම දෙනාටම. අද අපි මිල්ක් බිස්කට් හදමු. ඔයාලා මේව කඩෙන් ගෙනල්ලා කන්නනේ පුරුදු වෙලා තියෙන්නේ. ඔන්න දැන් ඔයාලට පුළුවන් ගෙදරදීම මේවා හදන්න. මේ ප්‍රමාණ වලින් පුළුවන් ඔයාලට මිල්ක් බිස්කට් 25ක් විතර හදාගන්න. මේවා හදන්න ඕන වෙන දේවල් මම පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. එතනින් ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් මගේ YouTube channel එකට subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. milk biscuit හදන්න ඕන වෙන දේවල් තමයි පාන් පිටි ග්‍රෑම් 150යි, icing සීනි ග්‍රෑම් 100යි, කෝන් පිටි ග්‍රෑම් 90යි, බටර් ග්‍රෑම් 100යි, කිරි පිටි ග්‍රෑම් 60යි, බිත්තර 1යි, බේකින් පවුඩර් තේ හැඳි භාගයයි, වැනිලා තේ හැඳි භාගයයි, ලුණු තේ හැඳි කාලයි. මම මුලින්ම කරන්නේ පාන් පිටි, කිරි පිටි, කෝන් පිටි හොඳට හලා ගන්නවා. පිටි ඔක්කොම මේ වගේ පෙනේරයට දාගන්න. දැන් ලුණු බේකින් පවුඩර් දාලා හොඳට හලා ගන්න. දැන් තව භාජනයකට මේ වගේ බටර් ටික එකතු කරන්න. දැන් අයිසින් සීනි ටික ඒකට හලා ගන්න. මේ වගේ විස්ක් එකකින් හොඳට කවලම් කරගන්න. හොඳටම ක්‍රීම් වුණාට පස්සේ බිත්තරය වැනිලා එකතු කරන්න. දැන් හොඳට මිශ්‍ර කරන්න. පිටි ටික ඔක්කොම එකපාර මේ වගේ දාගන්න. දැන් අතින් කවලම් කරලා මේ වගේ ඩෝ එකක් හදාගන්න. මේක ගොඩාක් අනන්න එපා, සියුම්ව තමයි එකතු කරගන්න ඕන. දැන් මේ ඩෝ එක විනාඩි 5ක් විතර මේ වගේ තියෙන්න දෙන්න. ඒ අතරෙදි මම බේකින් ට්‍රේ එකට පාර්ච්මන්ට් කොලයක් එලා ගන්නවා. දැන් මේ මිශ්‍රණය සමානව කොටස් වලට වෙන් කරගන්න. මේක කොටස් 25කට විතර වෙන් කරගන්න පුළුවන්.
දැන් එක කොටසක් අරගෙන මේ වගේ රවුම් කරලා ටිකක් පැතලි කරගන්න. මේ වෙද්දී ඔයාගේ oven එක සෙල්සියස් අංශක 160ට ප්‍රීහීට් වෙලා තියෙන්න ඕන. දැන් ඔයාට පුළුවන් මේ බිස්කට් බේක් කරගන්න යන්තම් රන්වන් පාට වෙනතුරු. මේකට මගේ oven එකේ විනාඩි 30ක් 35ක් විතර ගියා. තියෙන්නේ බේක් වුණ මිල්ක් බිස්කට්. දැන් මේ විදියටම නිවෙන්න තියන්න. මම ඔයාලට බිස්කට් එකක් කඩලා පෙන්නන්නම්. මේ වගේ තමයි පේන්නේ. මේ පළවෙනි දවසනේ. දෙවෙනි දවස වෙනකොට මේ මිල්ක් බිස්කට් හරිම විදියට එනවා. දැන් ඔයාලට කඩෙන් මිල්ක් බිස්කට් ගේන්න නැතිව ගෙදරම හදාගන්න පුළුවන්. ඔයාලත් මේවා හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න. ඔයාලට මේ සම්බන්ධයෙන් තියෙන ගැටලු යෝජනා පහලින් කමෙන්ට් කරන්න. නැවතත් මේ වගේම රසබර වීඩියෝ එකකින් ඔයාලව හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ස්තුතියි.